ඕනම කෙනෙකුගේ ජීවිතේ මුණ දෙන්නට සිද්ධ වෙන ප්‍රධානතම අභියෝගයක් තමයි Tamanටම කියලා හිසට සෙවණක් ගොඩනගා ගන්න එක. මේක යථාර්ථයක් බවට පත් කරගන්න බොහෝ සම්පත්දායකින් ප්‍රමාණයක් අත්‍යවශ්‍ය වෙනවා. නමුත් කෙනෙක්ට හිතෙන්න පුළුවන් Tamanගේ අතේ යම්කිසි මුදලක් තියෙනවා නම් කෙනෙක්ට මේ මුදල දීලා Tamanට නිවසක් හදාගන්න පුළුවන් කියලා. නමුත් ප්‍රායෝගිකව මතුවන ගැටලු, මූල්‍යමය ගැටලු බොහෝ මේකට මුණ පාන්නට සිද්ධ වෙන නිසා තමයි මේ වෙනුවෙන් නිවැරදි මාර්ගෝපදේශයක් හොඳ දැනුමක් අපිට අවශ්‍ය වෙන්නේ. මේ නිසා අපි හිතුවා මේ වෙනුවෙන් අවශ්‍ය කරන නිවසක් ආරම්භයේ සිට අවසානය දක්වා නිමාව දක්වා අවශ්‍ය කරන දැනුම ඔබට ලබා දෙන්න, නිවැරදි මාර්ගෝපදේශය ලබා දෙන්න. දශක ගණනාවක් පුරා ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ගෞරවනීය නමක් වැන්දු හොඳ පළපුරුද්දක් තියෙන ආයතනයක් තමයි MSS Homes කියලා කියන්නේ. මේ මාර්ගෝපදේශය ඔබට ලබා දෙන්නේ MSS Homes අධිපති DAPM පතිරණ මහත්මයා. අයිබෝවන්. දැන් පතිරණ මහත්මයා සාමාන්‍යයෙන් අපි නිවසක් හදන්න ඕනේ, මට ලස්සන නිර්මාණයක් ඕනේ, සුන්දර නිවසක් ඕනේ කියන සිතුවිල්ල ඇති වුණාම මුලින්ම කරන්න ඕනේ මොකද්ද? පළවෙනිම කළ යුත්තේ ඇත්තටම තමන්ගේ නිවස හදන්න බලාපොරොත්තු වෙන තැන, තමන්ට හිතට එකඟ, තමන් ප්‍රිය කරන, කැමති කරන තැන, සුදුසු තැනක් තෝරා ගැනීම තමයි පළවෙනිම කළ යුත්තේ. ඉන් අනතුරුව ඇත්තට මේකට අවශ්‍ය කරන තමන්ගේ නිවසට අවශ්‍ය කරන්නේ මොනවද? මොන කොටස්ද අවශ්‍ය කරන්නේ? කොයි ආකාරයකටද අපි මොන වගේ මුදලකටද මොන වගේ මුදලක් වැය කරලාද තමන්ගේ ගේ හදන්න බලාපොරොත්තු වෙන්නේ කියන දේ නිවැරදිව තීරණය කරලා ඒකට සුදුසු ආකාරයට තමන් සූදානම් වීම තමයි ඇත්තටම පළමුවෙන්ම කළ යුත්තේ. දැන් පතන්න මහත්මයා අපි මේ නිවසක් හදන්න මුලින්ම ඉඩමක් ඕනේනේ. ඉඩමක් තෝරගන්නදී අපි මොන වගේ දේවල් ගැනද සැලකිලිමත් වෙන්නේ? විශේෂයෙන්ම වගුරු බිමක් ගොඩ කරපු ඉඩම් කැබැල්ලක් අපිට හම්බ වෙන්න පුළුවන්. මෙවැනි අවස්ථාවකදී අපි මුලින්ම කරන්නට ඕනේ මොනවද? ඇත්තටම ඉඩමක් තෝරගන්න එක ඉතාම වැදගත් කරුණක් නිවැරදිව. මොකද මේ අපිට සමහර වෙලාවට අපි ඇතම් පාරිභෝගික මහතුන් අපි දැකලා තියෙනවා ඉඩම අරගෙන ඒගොල්ලෝ නොදැන විශාල වියදමක් දරන්න සිද්ධ වෙනවා. සමහර වෙලාවට ඉඩම ගත්තා වගේ දෙතුන් ගුණයක් වියදම් කරන්න සිද්ධ වෙනවා ඒ තැන නිවැරදි ගැළපෙන අත්තිවාරමක් අඩිතාලමක් යොදා ගන්න. ඉතින් එම නිසා ඇත්තෙම අපි හරිම පරිස්සම් වෙන්න ඕනේ ඉඩමක් ගන්නකොට. ඒ ඉඩම පිහිටීම මොකක්ද? වගුරු සහිත තැනක්ද? ඇත්තෙම වගුරු සහිත තැනක් නම් කොහොමත්ම ගයක් හදනකොට ටිකක් දරන්න වෙන වියදම වැඩි, අත්වාරම් වලට දරන්න වෙන වියදම වැඩි. එම නිසා තමන් නිගමනය කරන්න ඕනේ ඒ දරන වියදම ගියත් තමන්ට ඒ තන ඕනමයි කියලා හිතෙනවා නම් ඒක වෙනම දෙයක්. ඒ කියන්නේ දැන් ඇතම් අවස්ථා ඇතම් තැන් තියෙනවා මොන වියදමක් ගියත් ඒ තැන ඉදි කරන ගොඩනැගිල්ලේ වටිනාකම තමන්ට දැනෙනවා, තමන්ට තියෙනවා. එහෙමනම් ඒක වෙනම විශේෂ කරුණක්. එහෙම නැත්නම් තමයි හරි පරිස්සම් වෙන්න ඕනේ. ඇත්තටම ඉඩමක් ගන්නකොට එක කාරණාවක් තමයි වගුරු සහිත ඉඩම් වගේ ගන්න එක. ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. පුරෝපු ගොඩ කරපු ඉඩම්ද කියන එක පොඩ්ඩක් බලන්න ඕනේ. සමහර තැන් තියෙනවා විශාල ගැඹුරක ඉඳලා ගොඩ කරගෙන ඇවිල්ලා තියෙනවා. වසර කීපයක ඉඳලා. ඉතින් ඒ වගේ තැනක නිවසක් ඉදි කරනවා කියන එක ටිකක් වියදම් අධිකයි, අත්තිවාරමක් හදාගන්න. ඊළඟට අනිත් එක තමයි තවත් වැදගත්ම කරුණක් තමයි ඉඩමක් ගන්නකොට හිතන්න ඕන දෙයක් මේ වැසි ජලය කොහොමද බැස යන්නේ කියන එක. ඒ මොකද මේ දැන් අපිට ස්වභාවයෙන් වැසි ජලය කොහොමද ඉහළින් පහළටනේ ගලා බහින්නේ. ඒක නිසා අපේ ඉඩම තියෙන්නේ වැසි ජලය බසින තැනක. ඒක අපි හරි පරිස්සම් වෙන්න ඕනේ. ඉඩම ගන්නකොට කොහොමද වැසි ජලය ඉවත් කරන්නේ ඉඩමෙන්. එහෙම නැත්නම් පිට ඉවත තියෙන වැසි ජලය තමන්ගේ ඉඩමට එනවද කියන එක තමන් හරියට දැනගන්න ඕනේ. ඒක අපිට බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් බැලුවාම තේරෙනවා. ඒ කියන්නේ ප්‍රදේශයේ වටපිට පරිසරයත් එක්ක බලනකොට තේරෙනවා තමන්ගේ ඉඩම හරහා වතුර බහිනවද. දැන් ඇතැම් ඉඩම් තියෙනවා. දැන් මට මතකයි අපේ පාරිභෝගික මහත්මයෙක් ඇවිල්ලා අපිට කිව්වා එක තැනක ඉඩමක් ගැන. ඒ ඉඩමේ එතුමගේ ඉඩම දැන් මෙහෙම ඉඩම තියෙනවා නම් මේ වටේම කඳු සහිතයි. කඳ තියෙන්නේ. එතකොට වතුර ස්වභාවයෙන් කොහොමද එයාගේ ඉඩමෙන් මූණ වහින්නේ. වෙන වහින්න තැනක් නැහැ. ඉතින් ඒක වළක්වන්න කිසිම ක්‍රමයක් නැහැ. ඒ වුණාට එයා නොදැන ඒක අරගෙන තිබුණා. ඉතින් එවැනි අවස්ථාවල් වල ඇත්තටම ගයක් හදන එක ඒ වගේ ඉඩමක ලොකු ප්‍රශ්නයක්. එහෙම නිසා අපි හරි පරිස්සම් වෙන්න ඕනේ එවැනි කරුණු පිළිබඳව සැලකිලිමත් වෙලා ඉඩමක් ගන්න. හොඳයි. එතකොට පතන මහත්මයා දැන් සමතල නැති ඉඩම් තියෙනවා. විවිධ මට්ටම් වල ඉඩම් තියෙනවා. අපි අහලා තියෙනවා මෙවැනි ඉඩම් මට්ටම් කරද්දී ඉඩම ගත්තට වඩා ලොකු මුදලක් අපිට වැය කරන්න වෙනවා කියලා. මේකේ සත්‍ය අසත්‍යතාවය මොන වගේද? දැන් අපිට පුළුවන්
දැන් නම් ඉස්සර වගේ නෙමෙයි අතරම අපි සැලසුම් කරනකොට ස්වභාවික ආනතියක් තියෙනවා නම් යම්කිසි ඉඩමක අපි ගේ හදන්න යන තැන අපි ඒ ආනතිය උපයෝගී කරගෙනම අපිට පුළුවන් නිවසක් සැලසුම් කරන්න. එතනදී අපි කරන්නේ පහත් කොටස් එකතු කරගෙන ඉඩම කපන්නේවත් පුරවන්නේවත් නැතුව නිවස අපි සැලසුම් කරන්න පුළුවන් අපිට ඒ තියෙන ස්වභාවික පරිසරයට ස්වභාවික මේ ආනතියට ඉඩමේ ආනතියට අපිට සැලසුම් කරන්න පුළුවන්. එම නිසා ඒක ලොකුම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇත්තටම අපි හරියට හිතලා බලලා සැලසුම් කළොත් ලස්සනට ඒක ගන්න පුළුවන්. එකම දේ දැන් එතනදිත් අර මුලින් අපි කතා කළා වගේම මේ වැසි ජලය බැස යන රටාව කොහොමද කියන එක ගැන පොඩ්ඩක් අපි සැලකිලිමත් වෙනවා. ඒ අරුණකොට අපි පස් පුරෝලා කපලා මට්ටම් කරලා ගයක් හදන්න ඕනේ කියලා එහෙම සම්මතයක් නැහැ. අපිට ඊටාම අලංකාර ලෙස ඊටාම විධිමත්ව ඊටාම ලස්සනට තමන්ගේ අවශ්‍යතාවන් ඇතුළත් කරලා සැලැස්මක් කරන්න පුළුවන් තියෙන ස්වභාවික ආනතිය උපයෝගී කරගෙන. ඒත් එකම පතරින් මහත්මයා මම අහලා තියෙනවා මේ නිවසක් සෑදීමේදී එහි හදවත තමයි සැලැස්ම කියලා කියන්නේ. මේ සැලැස්ම නිසි විදිහට පිළියෙල කිරීම ඉතාමත්ම අත්‍යවශ්‍ය කාරණයක් බවට පත් වෙනවා. මේක ඇත්තක්ද? මොකද්ද මේ ගැන ඔබට කියන්න තියෙන්නේ? ඔව් ඇත්තටම ඒක තමයි ඉතාම වැදගත්. අපිට පුළුවන් එකම සැලැස්මට එකම බිම් සැලැස්මට විවිධ පෙනුම දෙන්න පුළුවන් අපිට. ඉතින් බිම් සැලැස්ම ඉතාම තමන්ගේ මේ අපි කියමුකෝ ගොඩනැගිලි සැලැස්ම කියලා කියන අපේකට ඒක ඉතාම පරිස්සමින් සැලකිලිමත්ව කරන්න ඕනේ. දැන් අපි අනුගමනය කරන කරුණු කාරණා ටිකක් තියෙනවා. ඒ වගේම මම හිතනවා ඔබට අත්දැකීම් ඇති බහුලව අපි සමාජයේ දකින බොහෝ තැන් වලට ගියහම අපිට දකින්න ලැබෙන දෙයක් තමයි ඇත්තටම gedara විවිධ අපහසුතාවන්ට මුහුණ දෙන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ දැන් සරලව කියනවා නම් එක නිවසේ එක කොටසක ඉඳලා තව කොටසකට සාලේ ඉඳලා කාමරයකට සාලේ ඉඳලා කෑම කාමරයට එතකොට කෑම කාමරේ ඉඳලා කුස්සියට සාලේ ඉඳලා නැත්නම් කාමරේ ඉඳලා උඩුමහලට තියෙන අන්තර් සම්බන්ධතාවය අපි ඊටාම නිවැරදිව ඊටාම හොඳින් ගන්න ඕනේ. දැන් අපි සැලසුම් කරනකොට මම හිතන රාමුවක් තියෙනවා. මම හිතන්නේ මෙහෙමයි. දැන් අපි කියමු අපිට සාලයක් වුණාම ඒක නිවසක තියෙන්න ඕනේ ලස්සනට අපිට අලංකාර ලෙස ගෘහ භාණ්ඩ තියලා ලස්සනට අතුපතු ගාලා පිළිවෙලකට තියාගන්න පුළුවන් තැනක් වෙන්න ඕනේ. ඒ වගේ සාලයක් හරහා අනිත් කාමරවලට නැත්නම් උඩුමහලට යන්න තිබ්බොත් ඇත්තටම ඒක හරිය අපහසුයක් වෙනවා ගෙදරට. එතකොට දැන් එකක් තමයි අපහසුව අනිත් එක අපතේ යෑම. දැන් අර අපි මුලදී කතා කළා වගේ මේ අපි ඒ සාලේ තියෙන වර්ග ප්‍රමාණයෙන් අපි කියමුකෝ වර්ග අඩි 200ක් තියෙනවා කියලා උදාහරණයකට කියනකොට ඒ වර්ග අඩි 200ම අපි පරිහරණයට ගන්න එක තමයි හොඳම දේ. ඒ 200න් වර්ග අඩි 75ක් නැත්නම් 100ක් පරිහරණයට අරගෙන ඉතිරි කොටස යන්න ඉන්න පාරවල් තියෙන එක අපරාධයක්. ඉතින් එම නිසා හොඳම දේ තමයි අපි සැලසුම් කරනකොට හරි පරිස්සම් වෙන්න ඕනේ. අන්න ඒ වගේ කියන්නේ සාලේ නම් සාලය විසිත කාමරය වෙනමම ලස්සනට නිවැරදිව තියෙන්න ඕනේ. එතකොට දැන් කවුරු හරි පිටස්තර කෙනෙක් යම් කිසි කෙනෙක් තමන්ගේ නිවසට පැමිණියොත් සාලේ වාඩි වෙලා ඉන්නකොට තමන්ගේ ගෙදර ඉන්න කට්ටියට බොහොම පහසුවෙන් තමන්ගේ වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් වෙන්න ඕනේ. අපි දැකලා තියෙනවා ඇතැම් අය සාලෙටම දානවා යොදා ගන්නවා කෑම කන කොටසක්. ඉතින් එතනදී වෙන්නේ කවුරු හරි පිටස්තර යම් කිසි කෙනෙක් සාලේ ඇවිල්ලා ඉන්නවා නම් සමහර වෙලාවට ගෙදර කට්ටියට කෑම එක බෙදාගෙන එහාට මෙහාට මුළු වල රින්ගන්න සිද්ධ වෙනවා මේ කෑම කන්න. මොකද අර එතන ගැලපෙන්නේ නැහැ ඒ කෑම කන්න තැන. ඒත් අපි සැලසුම් කරනකොට අපි ඒක කරනවා සාලෙම තියෙනවා. සාලේ ආශ්‍රයෙම තියෙනවා. ඒත් සාලෙට කෙලින්ම නොපෙනෙන ආකාරයට. එතකොට ගෙදර කට්ටියටත් එම කෑම කන කොටස පාවිච්චි කරන්න පුළුවන්, ඩයිනින් එක පාවිච්චි කරන්න පුළුවන්. විසිට කෙනෙක් ආවත් ජස්තර කෙනෙක් හිටියත් එයාටත් ඒක පාවිච්චි කරන්න පුළුවන් බොහොම පහසුවෙන්. ඉතින් ඒක එකක්. අනිත් එක තමයි අර කිව්වා වගේ මේ දැන් පඩිපෙළ වගේ තැන් කාමර වලට යන තැන්. ඒවට සාලේ හරහා යන්නේ නැතුව ඒ කාමරයකින් සාලෙට බාධාවකුත් නොවෙන්න, සාලෙන් කාමරයකටත් බාධාවක් නොවෙන්න අනිත් සෑම කොටසක්ම සියලුම කොටස් එක්තරා රටාවකට එක්තරා ක්‍රමානුකූලව සැලසුම් වෙන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි. නිවසින් ගෙවත්තට කොහොමද සම්බන්ධ වෙන්නේ කියන එක හිතලා බොහොම ක්‍රමානුකූලව සැලසුම් කරගත යුතුයි. නැත්නම් ඇත්තටම ඔබ දරන වියදමේ
100% ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. සමහර විටක ධර්ම වියදම යම්කිසි ගාණක් වෙන්න පුළුවන්. එයින් යම්කිසි ප්‍රතිශතයක් පමණයි ප්‍රයෝජනෙට අරන් සැලැස්මක් ඇඳීමේදී පතරින මහත්මයා Tamanගේ හිත තුළ තියෙන සියලුම ආශාවන් මේකට ඇතුළත් කරන්න හදනවා. මේක ඔබ දකින්නේ කොහොමද? ඇත්තෙන්ම අපි සැලැස්මක් කරනකොට නිවැරදි ක්‍රමය තමයි සම්පූර්ණම Tamanට අවශ්‍ය කරන අවසාන සැලැස්ම කරලා ඒ සැලැස්මේ යම් කොටස් අපිට හදාගෙන යන්න පුළුවන් හරියට අවබෝධයකින් දැනුමක් ඇතුව කරගෙන ගියොත්. ඒ කියන්නේ දැන් ඇත්තෙම දැන් අපි නවත්තන්නේ කොතනද? අතරමඟ නවත්තනවාද? ඒ නවත්තන කොටස් වලට අනිත් කොටස් සම්බන්ධ වෙන්නේ කොහොමද? සම්බන්ධ කරන්නේ කොහොමද කියන කාරණාව දැනගෙන අපි කල්ැතුව දැනගෙන ඒ ගමන ගියොත් අපිට පුළුවන් වෙනවා පසුවට කොටසක් ඉතිරි කොටස හදා ගන්න උනත් දැන් යම්කිසි කොටසක් කරගෙන. එහෙම නැතුව මම අදහස් කරන්නේ සැලැස්මකින්ම ඒක අපි සැලැස්මම වෙනස් කරන්න ගියොත් ඉදිරියේදී ඒක එක්තරා ගැටලුවක් වෙනවා. ඇත්තටම අවසාන සැලැස්ම කරලා ඒ කොටසක් හදා ගන්න පුළුවන් ප්‍රශ්නයක් නොවන ආකාරයට අනාගතයේදී. දැන් පතරින මහත්මයා අපේ අතේ තියෙන මුදලටනේ සැලැස්මක් අඳින්න ඕනේ. නමුත් මට බැරිද මම නිවසේ එක්තරා කොටසක් සැලැස්මක් ඇඳලා නිර්මාණය කරගෙන පසුව තවත් සැලැස්මක් ඇඳලා මේකට ඒකාබද්ධ කරලා නිවසක් හදාගන්න. එහෙම කරද්දී යම්කිසි ප්‍රායෝගික ගැටලු මතුවෙනවද? ඔව් ඇත්තටම ඊටාම් වැදගත් හොඳ ප්‍රශ්නයක්. හුඟක් අයට තියෙන ගැටලුවක් තමයි තමන් නිවස සැලසුම් කරනකොට හරියටම අවසාන අවශ්‍යතාවය මොකක්ද කියලා තේරුම් නොගෙන සැලසුම් කිරීම. ඇත්තෙන්ම අපි සැලැස්මක් කරන්නේ ඉඩමකට. ඒ ඉඩමේ ප්‍රමාණයට තමන්ගේ නිවස කොහොමද ඉදි කරන්න කියන එක නිවැරදිව එක විට සැලසුම් නොකළ පසුව එකතු කරගන්න කොටස් ඇත්තටම සාර්ථකව අර තියෙන ගෙදෙට්ට සහ ඒ ගෙවත්තට නොගැලපෙන්න පුළුවන්. හොඳයි. එතකොට පතරින මහත්මයා දැන් නිවසක හදවත සැලැස්ම කියලා අපි කියවනේ. නිසා සැලැස්ම ගැන ටිකක් වැඩිපුර කතා කරමු. අපි සැලැස්මක් සකස් කිරීමේදී අද තියෙන අවශ්‍යතාව ගැන හිතනවා වගේම වසර ගණනාවක් ඈත ගැනත් අපි හිතන්නට ඕනේ. ඈත තියෙන අවශ්‍යතාව ගැනත් හිතන්නට ඕනේ. මේ අවශ්‍යතාව අපි හඳුනාගෙන කොහොමද නිසියාකාරයෙන් ඉදිරිය ගැන හිතලා සැලැස්මක් නිර්මාණය කරගන්නේ? ඒක ගැන ටිකක් අපිට කියන්නකෝ. ඔව්. ඇත්තෙන්ම පළමුවෙන්ම අපි සැලැස්මක් කරනකොට අපි පාරිභෝගික මහත්තුරුන්ගෙන් අහනවා ඒගොල්ලන්ගේ අවශ්‍යතාවන් මොනවද කියන එක. අහලා දැන් සමහර දේවල් තියෙනවා ඒගොල්ලන්ටත් නොහිතෙන තැන් තියෙනවා. එවැනි තැන් අපිට ඇත්තටම අත්දැකීම් තියෙනවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් ඇටියට ගත්තොත් අපි කියමු වාහනයක් ගාල් කරන තැනක්. ඇතැම් විටක දැන් මේ අවස්ථාවේදී කෙනෙකුට අත්‍යවශ්‍ය වෙන්න පුළුවන්. සමහරවිට මේ අවස්ථාවේ ඔවුන්ගේ තියෙන ආර්ථික තත්ත්වයක් එක්ක ඔවුන්ට තියෙන කුඩා වාහනයක් වෙන්න පුළුවන්. සමහරවිට අනාගතයේදී ඊට වැඩිය ලොකු වාහනයක් ගන්න උවමනා වෙන්න ඉඩ තියෙනවා. ඉතින් එවැනි අවස්ථාවල් වලදී අපි කල යුත්තේ ඇත්තටම අනාගතය ගැන හිතලා ඒ කියන්නේ ඕනම අවස්ථාවක ඕනම තත්වයකට මුහුණ දෙන්න සුදුසු පරිසරයක් අපි සැලසුම් කරන්න ඕනේ නිවසේ සහ ගෙවත්තේ කිව්වා වගේ. මොකද එහෙම නැත්තම් අපි කියමුකෝ දැන් අපිට වාහනයක් ගාල් කරන්න තැනක් නැත්තම් තමන්ගේ වත්තේ කවදාවත් අපිට ඒක කරන්න බෑ. ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ වගේම දැන් සමහර වෙලාවට අපි කියමු අද අපි ගේ හදනවා ලස්සනට. හදලා අනාගතයේදී තමන්ට වාහනයක් ගන්න ඕනේ නේද? එතකොට වාහනේ සමහර වෙලාවට පාර වෙන්න පුළුවන්. නවත්තන්න සිද්ධ වෙන්නේ. එතකොට වැස්සට තෙමිතිමි ගෙට එන්න සිද්ධ වෙනවා. ගෙදර ඉඳලා වාහනේට අගින්න වැස්සට තෙමිතිමි යන්න සිද්ධ වෙනවා. ඒක නිසා අපි සැලසුම් කරනකොට ඇත්තටම ඒවා හිතන්න ඕනේ අනාගතයේට ඉදිරියටත් හැම පැත්තකටම අවශ්‍ය කරන ආකාරයට ඒ සැලැස්ම නිවැරදි කරගන්න ඕනේ. එතකොට තමයි ඇත්තටම අපිට හුඟක්ම සාර්ථක වෙන්නේ මේ නිවසක් ඉදි කරන එක. මොකද ඒකෙදි අපිත් වගකීමක් තියෙනවා. මොකද හුඟක් පාරිභෝගික බෞතුන්ට අවබෝධයක් නැහැ. ඕන් ඉන්නේ නිවසක් හදාගන්නනේ. ඉතින් එතකොට අපේ වගකීමක් සහ යුතුයකමක් තමයි අපි ඕන්ටත් ඒ ගැන පැහැදිලි කරලා දීලා ඒ හැම පැත්තක් ගැනම හිතලා ඉදිකිරීම කටයුතු කරන්න සැලැස්ම සකස් කරලා දෙන එක. හැබැයි එතනදී එකක් අපිට අපි කියන්න ඕනේ ඇතම් විටක අපි මේ සැලසුම් කළාට මේ සියලු දේම එක විට හදාගන්න ඕනේ කියලා නැහැ. අපි සැලැස්මේ තියෙනවනම් අපිට පුළුවන් අධියර කිහිපයකට හරි වසර කිහිපයකින් හරි නිම වුණාම අවසාන සැලැස්ම ඊටාම නිවැරදි පිළිවෙලකට අපි සැලසුම් කර යුතුයි මේ අවස්ථාවේ. එතකොට පතන මහත්මයා අපි මේ වගේ කාරණා ගැන හොඳ දැනුවත් වීමක් නැතුව සැලැස්මක් පිළියෙල කර ගැනීම තුළ නිවස ඉදි කරද්දී වියදමත් ටිකක් වැඩි වෙනවා නේද? ඔව් ඇත්තටම ඔව්. ඒ කියන්නේ හුඟක් වෙලාවට වෙන දෙයක් තමයි හුඟක් අය අපි දැකලා තියෙනවා
හදනවා වගේම හදාගෙන යනකොට කඩාගෙනත් යනවා. තමයි කොටසක් හදනවා හදලා තව කොටසක් කොහෙන් හරි කඩනවා. කඩලා ඒක වෙනස් කරනවා. ඒකට තව කෑල්ලක් එකතු කරනවා. එහෙම වෙන්නේ ඒ ප්‍රශ්න නිසා තමයි. ඒ කියන්නේ අපි හරියටම නිවැරදිව හඳුනාගත්තොත් අපිට ඕන කරන නිවැරදිම සැලැස්ම මේකයි කියලා එහෙම කඩන්න උවමනා වෙන්නේ නැහැ. එතකොට අපිට පුළුවන් ආරම්භයේ ඉඳලා ගොඩනැගිල්ල අවසානයේ දක්වා ඒක රටාවකට ලස්සනට ඉදි කරගෙන යන්න පුළුවන්. එහෙම වෙන්නේ එවැනි අවස්ථා වෙන්නේ ඇත්තටම සැලැස්මේ මොකක් හරි අඩුපාඩුවක් තිබුණොත් තමයි කඩන්න වෙන්නේ. ඇත්තටම දැන් අපි කරන නිවාසවල නම් අපි කිසිම අවස්ථාවක එහෙම ඉඩක් අපි තියන්නේ නැහැ. මොකද හේතුව අපි ඉතාම පුළුල් ලෙස අපි සාකච්ඡා කරනවා. ඒ වගේම අපේ ඉංජිනේරු මහත්වරුන් වගේ ඒ තාක්ෂණික උපදෙස් අරගෙන තමයි අපි අවසාන සැලැස්මක් පාරිභෝගිකයට දෙන්නේ. එතකොට ඔහුට සිද්ධ වෙන්නේ නැහැ ඇත්තටම අර වගේ දෙයකට මුහුණ දෙන්න. එතකොට පටන් ගත්ත තැන ඉඳලා අවසානයේ දක්වා නිවැරදිව ගිය හැකියි. එහෙම නැත්නම් ඒ ප්‍රශ්නේ සිද්ධ වෙනවා. ඒ වගේම හුඟක් අයට වෙන දෙයක් ඒක අපි දැකලා තියෙනවා. සමහර වෙලාවට හිතනවට වැඩිය 10%ක් 15ක් ඇතැම් වෙලට 20ක් විතර වියදම් වැඩි වෙලා තියෙනවා ගේ හදලා ඉවරනකොට. ඒකට එක හේතුවක් තමයි ඔය ඒ කියන්නේ අර හරිම අවසාන නිගමනයක් නැතුව සැලැස්ම කරගෙන යනකොට එතනදී සිද්ධ වෙන්නේ කොටසක් හදනකොට තව කොටසක් කඩලා මෙතන දොර මෙතෙන්ට දාන්න ඕනේ මෙතන දොර මෙතෙන්ට තියන්න ඕනේ මේ කාමරේ මෙතනින් මෙහාට ගන්න ඕනේ මේක මේ පැත්තට හරවන්න ඕනේ මේ ජනේලය වෙනස් කරන්න ඕනේ කියලා මොනවා හරි හදනකොට වෙන වෙනස්කම් කරන්න ගියොත් ඇත්තටම විශාල වියදමක් සහ කාලයක් කියන්නේ අද මුදල් කාලය සහ වියදම දෙකම වැඩි වෙනවා. ඒක නිසා ඊටාම් පරිස්සමෙන් අපි සැලැස්ම අවසන් කරගත යුතුයි ඉදිකිරීම කටයුතු පටන් ගන්න ඉස්සෙල්ලා. දැන් පතිරණ මහත්මිය අපි දැකලා තියෙනවා සමහර නිවෙස් හරිම අඳුරුයි. අපි සැලැස්මක් නිර්මාණය කර ගැනීමේදී මේ ආලෝකය වාතාශ්‍රය කියන දේවල් වලට වැඩි තැනක් දෙන්නට ඕනේ. නැත්නම් නිවසක් අඳුර වෙනවනේ. මේ ආලෝකය වාතාශ්‍රය දේවල් වලින් සපිරි අලංකාර පරිසරයක් සපිරි නිවසක සැලැස්මක් අපි කොහොමද ඇති කරගන්නේ? ඔව් ඒක ඊටාම වැදගත් දෙයක් ඇත්තටම. අපි පළමුවෙන්ම හිතන්න ඕන දෙයක් තමයි ස්වභාවික සම්පත්. හිරු එළිය වගේ දේවල් ස්වභාවික සම්පත් වලින් සුළඟ ස්වභාවයෙන් ලැබෙන අපිට සුළඟ පුළුවන් තරම් තමන්ගේ නිවසට යොදා ගන්න එකතු කරගන්න. ඒකෙන් තමයි නිවසේ අලංකාරය සහ සනීප ආරක්ෂාව දෙකම රැඳෙන්නේ. ඉතින් ඒක ඇත්තටම එතනදී අපි කල යුත්තේ විය යුතු තිබිය යුතු නිවැරදි ආලෝක ප්‍රමාණයන්. ඒ ආලෝකයේ දිශාවන් බලලා එම කාමරයකට එම කොටසට ලැබිය යුතු ආලෝක ප්‍රමාණය සුදුසු පරිදි යොදා ගැනීමෙන් ඇත්තටම ඒ ආලෝකය සහ වාතාශ්‍රය දෙකම ඊටාම හොඳින් ඊටාම මනවින් ගෙදරකට ලබා ගන්න අපිට පුළුවන්කම තියෙනවා. හුඟක් අයට වෙන ප්‍රශ්නයක් තමයි දැන් සමහර වෙලාවට දැන් මායිමේ ඉඳලා තමන්ගේ ජනේලයකට තියෙන්න ඕන දුර නොතකා ඒ නියමිත දුර නොතකා වැඩ කරනවා හදනවා. එහෙම වුණාම ඇත්තටම සමහර වෙලාවට තමන්ට අවශ්‍ය කරන නියම ආලෝකයේ වාතාශ්‍රය කොච්චර ලොකු ජනේලයක් තිබ්බත් ඒකෙන් නොලැබෙන්න පුළුවන්. එම නිසා අපි ඒ ගැන හුඟක් සැලකිලිමත් වෙන්න ඕන සැලැස්මක් කරනවා. ඒතර පතිරණ මහත්මිය අපි දැකලා තියෙනවා දැන් නිවසක් සකස් කිරීමේදී බොහොම සුන්දරයි ප්‍රායෝගික පෙනුම. නමුත් මේ නිවස භාවිතා කිරීමේදී අපිට යම් ගැටලුකාරී තත්ත්වයන් මතුවෙනවා ප්‍රායෝගිකව. මේ සුන්දරත්වයත් වගේම ප්‍රායෝගිකව ගැටලු මතු නොවන විදිහට නිවසක සැලැස්මක් අපි කොයි ආකාරයෙන්ද සකස් කරගන්නේ? ඔව් ඒක තමයි මම අපි අර මුලින්ුත් කතා කළා. ඒක අර මුලින් කිව්වා වගේම ගෙයි එක කොටසකින් තව කොටසකට තියෙන සම්බන්ධය කොහොමද යන්නේ? එතකොට ඒ කොටස් වලට යන මාර්ගය කොහොමද අපි තියන්නේ? මේක වෙනමම දැන් අපි කියමුකෝ උදාහරණයක් ඇටියට ගත්තොත් සමහර වෙලාවට කෑම කන කොටස හරහා යනවා වෙන්න පුළුවන් කාමරවලට. අපි හුඟක් වෙලාවට එහෙම කරනවානේ. එතකොට කුස්සියට යන්නේ එතනින් එන්න පුළුවන්. ඒත් අපි ඒ කෑම කරන කොටස මේසයක් තියලා ඒකේ පුටු ටික හරියට පිටිපස්සට කරලා කවුරු හරි වාඩි වුණාම මෙතනින් යන්න ඉඩ නැත්තම් ඒක නුසුදුසුයි. ඉතින් එතනදී අපි කරන්න ඕන දේ තමයි ඇත්තටම අපි ඒ සුදුසු අවශ්‍ය කරන දිගපළල ප්‍රමාණයන් නිවැරදිව පිළිටුවීම ඉතාම වැදගත්. ඒ වගේම තමයි අර කිව්වා වගේ මේ ආලෝකීය වාතාශ්‍රය අපි ඒ කොටස් වලට ඒ ප්‍රදේශ වලට ඊටාම නිවැරදිව ගන්න ඕන කරන පරිසරයට අපි සැලසුම් කළ යුතුයි. එතකොට මම හිතනවා එහෙම මේ අපහසුතාවන්ට මුහුණ දෙන්නේ නැහැ. මොකද මම අත්දැකීමෙන් දැකලා තියෙන දෙයක් තමයි අපේ පාරිභෝගික බවතුන් නම් ඇත්තටම හැමෝම ඊටාම සතුටු වෙනවා තමන්ගේ නිවස ඊටාම තමන්ට ඕන කරන ආකාරයට තියනවා කියලා. එතනදී හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් මම අනුගමනය කරන පිළිවෙලක් තියෙනවා. මම කිසිම දවසක සැලැස්මක් කරලා
මෙන්න මේක අපි හදමු කියලා පාරිභෝගිකයින්ට දෙන්නේ නැහැ. අපි ඉස්සෙල්ලා මම කලන්නේ ඒකේ යම් දල සැලැස්මක් කරලා අපි පාරිභෝගික මහතුරුත් එක්ක සාකච්ඡා කරනවා. එතකොට තමයි ඒගොල්ලන්ගේ ඕනෑපාකම් හරියටම තේරුම් අරගෙන අපිටත් පුළුවන් එතකොට සමහරවිට මම කරලා තියෙන ඇතැම් දෙයක් එයාට නොගැලපෙන දෙයක් වෙන්න පුළුවන්. ඒක තව එහා මෙහා කරලා එයාගේ අවශ්‍යතාවයටත් සැලසුම් කරලා අවසාන සැලැස්මකට ගියාම ඒක ඉතාමත්ම සාර්ථකයි. ඒක තමයි මම හිතන හොඳම දේ. එහෙම නැතුව අපිට බෑ අපි නොකල යුතු දෙයක් තමයි කවුරු හරි කියාපුවම අපිට සැලැස්මක් කරලා දෙන්න කියලා. ඒ සැලැස්ම ඕනේ නැන්ද හරි මේක අපි හදමු කියලා දෙන එක මම හිතන ටිකක් අසාර්ථකයි. අපි සාකච්ඡා කරලා ඒක කළොත් ඉතාම හොඳින් ඒ වැඩේ කරගන්න පුළුවන් අපිට. එතකොට පදින්න මහත්මයා මට කියන්නකෝ අපි කොහෙන් හෝ හොයාගෙන සැලැස්මක් අපි නිවසක් ඉදි කරන්න උත්සාහ කරනවා. මේක අපි කොහොමද අපේ ඉඩමට ආදේශ කරන්නේ? මේකේ සාධාරණත්වයක් තියනවද? පාරිභෝගිකයාගේ මේ ඉල්ලීමට මොන වගේ සාධාරණත්වයක්ද ඔබ ඉටු කරන්නේ? ඊටාම හොඳ මේ ප්‍රශ්නයක් ඒක. මොකද මේ ඇත්තටම කියනවා නම් සාර්ථකව කිසිසේත්ම එක තැනකට කරන සැලැස්මක් තව තැනකට ඉදි කරන්න බෑ. නිවසක් ඉදි කරන්න අමාරුයි මේ සැලැස්මට. මොකද හේතුව දැන් අපි ඉඩමක් ගත්තොත් අපි සැලැස්මක් කරන්නේ ඉඩමකටනේ. ඒ ඉඩම එක දිග පළල ප්‍රමාණයක් තියෙනවා. අපි කියමුකෝ සමහරවිට පර්චස් 10ක් කියලා අපි උදාහරණයකට ගත්තොත් මේ පර්චස් 10ම විවිධාකාරයට තියෙන්න පුළුවන්. ඒ පැතිවල දිගපළල වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම ඒ ඉඩම පිහිටලා තියෙන තැන ඉඩමේ ආනතිය වැඩි අඩු වැඩි වෙන්න පුළුවන්. සමහර එක ඉඩමක් මට්ටම් ඉඩමක් වෙන්න පුළුවන්. තව ඉඩමක් බෑවුම් සහිත ඉඩමක් වෙන්න පුළුවන්. ඒ වගේම අරක වගේ දිගපළල වෙනස් වෙන්න පුළුවන්. ඒ ප්‍රදේශයේ ඒ සීමාවේ මේ වටපිට පරිසරය එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා ඇත්තටම අපිට අපහසුම කාරණාවක් තමයි සාර්ථක සැලැස්මක් සාර්ථක නිවසක් ඉදි කරනවා නම් අපි කල යුත්තේ ඒ ඉඩමට ඒ නිවැරදි ඉඩමට ඒ නිවැරදි නිශ්චිත පාරිභෝගිකයාගේ අවශ්‍යතාවයට උනේ අපි සැලැස්ම කරන්න. එහෙම නැත්නම් සමහර වෙලාවට Tamanට ඕන දේ නෙමෙයි කෙරෙන්නේ ඇත්තටම. නිවැරදි දේ කෙරෙන්නේ නැහැ. දැන් අපි කියමුකෝ උදාහරණයක් ඇටියට ගත්තොත් අපි එක ඉඩමකට කරපු සැලැස්මක් තව ඉඩමකට හදනකොට ඒකේ දිගපළල වෙනස් කරන්න වෙන්න ඉඩ තියෙනවා. ඒ දිගපළල වෙනස් කිරීම තුළින් අර කාමරවල දිගපළල අඩු වෙන්න පුළුවන්. එතකොට ඒක ගැලපෙන්නේ නැහැ ඉතින්ට. අපි කොහේ හරි එක තැනකට කරපු දෙයක් නේ ඒක. ඒක නිසා ඇත්තටම පාරිභෝගික බවතුන් හුඟක් හොඳින් හිතන්න ඕනේ කරුණක් තමයි ඒක. කියන්නේ කරපු සැලැස්මකට කොහේ හරි තැනකට තව කෙනෙකුට කරපු සැලැස්මකට තමන්ගේ නිවස ඉදිකරන එක අසාර්ථකයි. ඒක කරන්න ඕනේ තමන්ගේ ඉඩමට තමන්ගේ අවශ්‍යතාවයන්ට ගැලපෙන නිවැරදි නිසි නිශ්චිත සැලැස්මක් කරගත යුතුමයි. එහෙම නැත්නම් සාර්ථක වෙන්නේ නැහැ ඉදිකිරීම. දැන් පත්‍රණ මහත්මයා අපි සාමාන්‍යයෙන් මේ අවකාශ ස්ථානගත කිරීම වගේ ලොකු දේවල් ගැන සැලකිලිමත් වෙනවා. නමුත් පුංචි කාරණා ගැන සැලකිලිමත් නොවීම තුළ නිවස අවසානයේ නිමාව අවසානයේ නඩත්තු වියදම ටිකක් වැඩි වෙන්නට මේක හේතුවක් වෙනව නේද? මේ ගැන අපි කොහොමද සැලකිලිමත් වෙන්න ඕනේ? ඔව් ඒක ඊටාම් පරිස්සමින් කළ යුතු දෙයක්. මොකද හුඟක් අපිට එන පාරිභෝගික මහතුරුන් හිතන්නේ නැති දෙයක් තමයි තමන්ට ඇත්තටම අවශ්‍ය කරන ඉඩකඩ මොකක්ද? එහෙම නැතුව තමන්ගේ හිතේ තියෙන දේ මොකක්ද කියන එක පොඩි වෙනසක් තියෙනවා ඇත්තටම. එතනදී අපි සැලසුම් කරනකොට අපි වගකීමක් ගත යුතු තැනක් තමයි පාරිභෝගිකයට අවශ්‍ය කරන ඉඩකඩ. විශේෂයෙන් නිවැරදිවම ඌමනා කරන ප්‍රමාණය දෙන්න. මොකද දැන් අපි උදාහරණයකට ගත්තොත් දැන් නිවසක වර්ග ප්‍රමාණය අපි කියමුකෝ වර්ග අඩි 1000ක් කියලා. ඒ වර්ග අඩි 1000න් අපි ඒ පරිහරණයට ගන්න කොටස කොච්චරද? පුළුවන් තරම් උපරිමයට අපි පරිහරණයට ගන්න කොටස තියෙන්න ඕනේ. ඒ වගේම පරිහරණයට නොගෙන, කියන්නේ ඍජුව පරිහරණයට නොගෙන යන්නේ ඉන්න මාර්ගය දැන් ගේ ඇතුලේ දැන් අපි ඒකට කියනවා සර්කියුලේෂන් ඒරියා එක කියලා, යුටිලිටි ඒරියා එක කියලා කියන පරිහරණයට ගන්න කොටස් වලට. එimhe කොටස් ගැන අපි හොඳටම සැලකිලිමත් වෙන්න ඕනේ. නැත්නම් ඔබ නොදැනුවත්වම අපි කියමුකෝ වර්ග අඩියකට රුපියල් අද කාලේ හැටියට රුපියල් 2500ක් වියදම් වෙනවා කියමු. ඒක පරිහරණයට ගත්තත් නැතත් ඒ රුපියල් 2500 බැගින් වියදම් කරන්න සිද්ධ වෙනවා. ඒක මූලිකව කරන දෙයක්. ඒ වගේම වැදගත්ම කාරණාවක් තමයි දැන් අපිට පුළුවන් දැන් අපි කියමු දැන් සමහර තැන්වලදී අපි කියමු බාත්රූම් එකක් වගේ තැනකදී නැත්නම් පැන්ට්‍රියක් වගේ තැනකදී අපිට පුළුවන් බිත්ති සමහර විටක ගෙයි සැලැස්මට අනුව බිත්ති අඩි 10ක් දක්වා ඉහළ වෙන්න පුළුවන් තියෙන්නේ. ඒ වුණාට අපිට පුළුවන් සීලිම පහත් කරන්න. මොකද දැන් සාමාන්‍යයෙන් පැන්ට්‍රි එක බාත්රූම් එකක අඩි 8ක් 8මාරකට වැඩි සීලිමක් අවශ්‍ය කරන්නේ නැහැ. එතනදී අපිට පුළුවන් නඩත්තු වියදම් ගොඩක් අඩු කරගන්න. මොකද දැන් අපිට ගේ ඉදිකිරීමේදීම අඩි
අඩි 8මාරකින් නම් අපි සිවිලිම දාන්නේ. ඒ අඩි 8මාරින් එහා ප්‍රමාණය ඉහළ ප්‍රමාණය අපිට කපලාරු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට ඒ ප්‍රමාණය අපිට තීන්තාලේප කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ගේ තියෙන තාක්කල් එම වර්ග ප්‍රමාණය අපි කියමුකෝ වර්ග අඩි 200ක් 300ක් වැඩි වෙනවා කියලා. ඒ වැඩි වෙන වර්ග ප්‍රමාණයට අපි ගේ තියෙන තාක්කල් තීන්තාලේප කරලා මකුළුදල් කඩලා නඩත්තු කරන්න සිද්ධ වෙනවා. එම නඩත්තු වියදම සහ කාලය අපහසුව අපිට අඩු කරගන්න පුළුවන් ඊටා කල්පනාවෙන් සුපරීක්ෂාකාරීව අපේ ගෙදර ඉඩකඩ හරියට කළමනාකරණය කරගත්තොත් කොහොමද කරන්නේ කියන එක. ඒක ඊටාම වැදගත් දෙයක්. පැහැදිලිවම. හොඳයි. එතකොට පතන මහත්මයා දැන් දෙමහල් නිවසක නම් පඩිපෙළ කියලා කියන්නේ ඉහළ මාලයට ඇතුල් වෙන පිවිසුමක් පමණක්ද නැත්නම් එතනින් එහා ගිය වටිනාකමක් එතනින් එහා ගිය වැදගත්කමක් පඩිපෙළට අපිට ලබා දෙන්න පුළුවන්ද? ඔව්. ඇත්තෙන්ම ප්‍රධාන වශයෙන්ම පඩිපෙළ ඉහළ මාලයටම යන්න තමයි තියෙන්නේ. එහෙත් අපි හොඳට සැලකිලිමත් වෙන්න ඕනේ පඩිපෙළ කොතනද කොහොමද පිටවන්නේ කියන එක. ඒ මොකද අපි දැකලා තියෙනවා සමහර ගෙවල් වල පඩිපෙළ නැග්ගහම මම හිතනවා ඔබටත් අත්දැකීම් ඇති ඇතැම් තැන් පඩිපෙළ නගින්න හරි අපහසුයි. ඒ කියන්නේ ඊටාම උසයි පඩි. ඒක නිසා ඒක දෙපාරක් නැගලා බහිනකොට හරි වෙහෙසටපත් වෙනවා. පඩි අතර දුර ප්‍රමාණයක් බලපානවා. පඩි අතර බලපානවා. දුර ප්‍රමාණය බලපානවා. ඒ කියන්නේ එතනදී අදහස් කරන්නේ ඇත්තටම මේ පඩිපෙළ පිහිටවන්න ඕන කරන ඉඩක් අරගෙන නෙමෙයි පඩිපෙළ සකස් කරලා තියෙන්නේ කියන එකයි. අපි ඊටාම පහසු, ඊටාම හොඳ ප්‍රමාණය තමයි අඟල් 6ක නැග්මක් එක පඩියක්. තියෙනවා තමයි ඊටාම හොඳ. ඒක තමයි ඊටාම පහසු උස වෙන්නේ. දැන් අපි අඟල් 6ක් අපි නගිනවා නම් අඟල් 6ක් නම් පඩියක උස ගන්නේ මේ අඟල් 10ක් නම් අපි පාගන තැන ගන්නෙ අපි ඒ අඩි 10ක් ඉහළට නගින්න ඕනේ නම් අපි හරියට ගණනය කරගන්න ඕනේ සැලසුම් කරනකොට මේ දුර නගින්න කොච්චර දුරක් පඩිපෙළට අවශ්‍යද කියලා. මේ උස නගින්න. එහෙම නැත්නම් තමයි සිද්ධ වෙන්නේ පඩි ගන්න අඩු කරලා පඩිවල උස වැඩි කරන්න සිද්ධ වෙනවා. එහෙම වුණාම හරි අපහසුයි. ඉතින් ඒක එක පැත්තකින් ගෙදර ඉන්න නිවසියන්ට වෙනම අසනීපයක් කරා යන්න පවා හේතු වෙන්න ඉඩ තියෙනවා. මොකද නිරන්තරයෙන් නගින බහිනකොට ගෙදර. ඒක එකක්. අනිත් එක තමයි පඩිපෙළ මේ දැන් අපි නිවසක් ගැන කතා කළොත් ඇත්තටම දැන් අපි මේ කතා කරන්නේ බහුලවම නිවාස ගැන, ගෙවල් ගැන. මේ වාණිජමය ගොඩනැගිලි ගැන නෙමෙයි. දැන් නිවසක් ගැන කතා කරොත් දැන් නිවසක උඩුමහල කියන්නේ 100%ක්ම පෞද්ගලික කොටසක්. ඒක අපි මේ පෞද්ගලිකයේ රැකෙන ආකාරයට පෞද්ගලිකත්වයේ රැකෙන ආකාරයට පඩිපෙළ සැලසුම් කළ යුතුයි. දැන් අර අපි මුලින් කතා කළා වගේ සාලෙට පෙනෙන තැනකම සාලෙම පඩිපෙළ තියලා තියෙනවා නම් කවුරු හරි පිටස්තර කවුරු හරි ඇවිල්ලා සාලේ ඉන්නවා නම් තමන්ගේ හිතවතුන් කවුරු හරි උඩ ඉන්න කෙනාට තමන් ඉන්න නිදහසේ අනිත් යට කොටස් වලට යන්න බැරි වෙන්න පුළුවන්. ඒ මොකද අර සාලෙ මැද්දෙන්ම යන්න තියෙන යාට. ඉතින් එතකොට තමන් ඉන්න ඒ පහසුවට ඉන්න විදිහට තමන්ට එතනින් යන්න බැරි වෙන්න පුළුවන්. විශේෂයෙන් සූදානම් වෙලා යන්න ඕන වෙන්න පුළුවන්. අපි හුඟා ගෙවල් එක දැකලා තියෙනවා. ඉතින් ඒක එක පැත්තකින් සාලේ ඉඩකඩ අපතෑමකුත් වෙනවා. අනිත් පැත්තෙන් පඩිපෙළෙන් කෙරෙන කාර්යය උඩට නගිනවා වගේම ඒක ඊට නිවැරදිව කෙරෙලා නෑ වගේ වෙනවා නිවසක නම්. ඔක මේ ව්‍යාපාරික ස්ථානයක උට වෙනස් ඒක දෙයක්. අතන මම මේ කතා කරන්නේ නිවාසයක් ගැන. ඉතින් එතනදී ඒ ඔන්න ඔය කාරණා අපි සැලකිලිමත් වෙ යුතුයි. පඩියක් නගින්න ඕනේ. උස මොකක්ද? පහසු උස මොකක්ද? ඒක නිවැරදිව අපි හැමතිස්සෙම ඒක නඩත්තු කරන්න ඕනේ. ඒ උස ගන්න ඕන කරන දුර ප්‍රමාණය අපි ගත යුතුයි. ඒ වගේම පඩිපෙළෙන් ගිහිල්ලා ඇතමුන්ගේ ගෙවල් අපි දැකලා තියෙනවා. කෙලින්ම කාමර වලටම යන්න තියලා තියෙනවා. ඒකත් වැරදි. ඒ පඩිපෙළෙන් ගියහම උඩ තියෙන්න ඕනේ යම්කිසි ඉඩක් අපි ඒකට ලොබියක් කියලා හඳුන්වනවා. ලොබියක් තියෙන්න ඕනේ යම්කිසි ඉඩක්. ඒ ඉඩට ගිහිල්ලා ඒ ඉඩෙන් තමයි කාමර වලට අපි යන්න තියන්න ඕනේ. එතකොට ඊටාම ලස්සනයි, නිවැරදි, බොහොම පහසුයි, බොහොම හොඳයි. සැලැස්ම නිවස ඊටාම පිළිවෙලක් වෙනවා. ක්‍රමානුකූල වෙනවා. ඒ කියන්නේ විලාසිතාවට වඩා අවශ්‍යතාවයයි අපි හඳුනාගත යුතුයි. හඳුනාගත යුතුයි. ඊටාම වැදගත් දෙයක් ඒක. විලාසිතාවක් තියෙන්න ඕනේ. ඒ වගේම අවශ්‍යතාවයක් තියෙන්න ඕනේ. ඒ දෙකම සපිරන ආකාරයට අපි සැලසුම් කරගත යුතුයි. දැන් පතිරණ මහත්මයා නිවසක් කියලා කියන්නේ යම්කිසි කෙනෙක්ගේ හිතේ ඇති වෙන බොහොම සුන්දර බලාපොරොත්තුවක්. දැන් පාරිභෝගිකයන්ගේ සිතුම් පැතුම් වෙනස්නේ. ඔබ කොහොමද පාරිභෝගිකයෙක් ඔබව හමු වුණාම ගෘහ නිර්මාණ සැලසුම් කරන ශිල්පියෙක් විදිහට මේ පාරිභෝගිකයන්ගේ විවිධ වූ සිතුම් පැතුම් තේරුම් ගන්නෙ? ඇත්තෙන්ම මම අනුගමනය කරන ක්‍රමවේදය නම් දැන් මට පුළුවන් අපිට පුළුවන් පාරිභෝගිකයා අපිට ඇවිල්ලා කතා කරනකොට අපිට කියනකොට ඔහු ඇය ඉල්ලා සිටින බලාපොරොත්තු වෙන ඇතැම් දේ තියෙනවා.
ඒ තුලින් අපිට හඳුනා ගන්න පුළුවන් මොන වගේ දෙයක්ද කොහොමද යාට ඕන කරන්න කියන එක. මොකද දැන් උදාහරණයක් හැටියට ගත්තොත් දැන් අපිට පාරිභෝගිකය කියලා මට මෙන්න මේ විදිහේ වැරෙන්ඩා එකක් ඕන, මෙහෙම කණු ඕනේ, මේ විදිහේ ජනෙල් ඕනේ. ඒ වගේ අදහස් ඒගොල්ලන්ගේ ඕනෑපාකම් අපිට කියනකොට අපිට පුළුවන් හඳුනා ගන්න මෙයාට මෙන්න මේ වගේ බලාපොරොත්තුවක් තමයි තියෙන්නේ. මේ විදිහේ දෙයක් දුන්නොත් තමයි මෙයාට සාර්ථක නිර්මාණයක් කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒක මම හඳුනාගෙන ඇත්තටම කරන්නේ ඒ පාරිභෝගිකයාගේ ඕනෑකම් ටික අපේ දැනීම තුලට යොදලා ඒ ප්‍රදේශයට ගිය හදන තැනට ප්‍රමාණයට ඒ සීමාවට ගැළපෙන ආකාරයේ සුන්දර සලස්මක් කිරීම තමයි ඇත්තටම කරන්නේ. එතන පතන්න මහත්මයා මොකද්ද මේ BOQ කියලා කියන්නේ? අපිට මේ වචනය ටිකක් නුහුරුයි නුපුරුදුයි පැහැදිලි කරන්නකෝ. ඔව්. BOQ කියලා කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කෙටි කරලා ගත්තාම Bill of Quantities කියන එක. අතට අපි සිංහලෙන් කියනවා නම් ගොඩනැගිල්ලේ ඇස්තමේන්තුව. නිවැරදිව කරන ඇස්තමේන්තුව සිංහලෙන් කියනවා නම් මේක නිවසක් ඉදි කරන්න යනකොට ඇත්තටම මේ සැලැස්ම හා සමානම වටිනාකමක් තියෙන දෙයක්. මොකද අපි ඒ ඇස්තමේන්තුවෙන් BOQ එකේදී තමයි අපි දෙන්නේ පාරිභෝගිකයට අපි පෙන්වලා දෙන්නේ පාරිභෝගිකයා දැනගන්නේ මගේ නිවසට මගේ අත්තිවාරමට මෙච්චර වියදමක් යනවා. මගේ බිත්ති වලට මෙච්චර වියදමක් යනවා. මගේ ඇතුළත කපලාරුවට මෙච්චර වියදමක් යනවා. වහලට මෙච්චර වියදමක් යනවා. සහ මෙන්න මේ ද්‍රව්‍ය යොදාගෙන මේ ආකාරයට තමයි මේ මගේ ගේ හදන්නේ. මේ විදිහේ උළු දාන්නේ. මේ විදිහේ දොර ජනෙල් තියන්නේ. අපි කොස් දොරවල් ජනෙල් දානවනේ කොස් දොර ජනෙල් දාන්නේ. එහෙම නැත්නම් වහලේ ඇස්බෙස්ටස් නම් දාන්නේ ඇස්බෙස්ටස් වහලයක් දාන්නේ. එහෙම නැත්නම් උළු වහලයක් නම් දාන්නේ උළු වහලයක් දාන්නේ කියන මේ සියල්ල සවිස්තරව කොටස් වශයෙන් එකිනෙක කොටසින් කොටසට වෙන් කරලා පෙන්නන ලියවිල්ල තමයි අපි BOQ එක කියලා කියන්නේ. ඇස්තමේන්තුව ඇත්තටම මම හිතනවා පාරිභෝගිකයට තාම වැදගත් වෙනවා. සැලැස්ම කරනවා හා සමානව වැදගත් වෙනවා BOQ එකක් සකස් කර ගැනීම. මොකද BOQ එකෙන් අපිට නිවැරදි හුඟක් දුරට නිවැරදි 99%ක්ම නිවැරදි වියදම මෙන්න මෙච්චර වියදමක් අපි දරන්න ඕන කියන එක ගොඩනැගිල්ලට අපිට ලබා ගන්න පුළුවන්. ඒක නිසා මම හිතනවා පාරිභෝගිකයන් ඉතා අවධානය යොමු කළ යුතු තැනක් තමයි මේක. එතකොට මේ ඇස්තමේන්තුවේ සඳහන් ද්‍රව්‍ය භාවිතා කරන බවට දෙන සහතිකය මොකද්ද සේවාලාභෙන්ට? දැන් බැරි වෙලාවත් ඉදිකිරීම කරන අතරතුරේදී මේ ද්‍රව්‍යවල මිල ගණන් ඉහළ ගියොත් මොකද්ද සිද්ධ වෙන්නේ? පළමුවෙන් අපි පළවෙනි ප්‍රශ්නෙට පිළිතුරු දෙමු. ඇත්තටම අපි ඉදිකිරීම කටයුතු කරන්න පටන් ගන්න ඉස්සෙල්ලා අපි පාරිභෝගික බවතුන් එක්ක ඊටාම ගැඹුරින් ඊටාම සවිස්තරව අපි සාකච්ඡා කරනවා. අපි මෙන්න මේ බඩු යදාගෙන මේ විදියට තමයි ගේ හදන්නේ කියලා. ඒක ඇත්ත වශයෙන්ම කියනවනම් අපිම නෙමෙයි අපි පමණක් නෙමෙයි තීරණය කරන්නේ. ඒක පාරිභෝගික මහත්වරුන්ගේ අවශ්‍යතාවය. ඔවුන්ගේ අවශ්‍යතාවය මත තමයි අපි නිගමනය කරන්නේ මෙන්න මේ ද්‍රව්‍ය යොදලා අපි මේ නිවස ඉදි කරනවා කියලා. ඉතින් එම නිසා අපි සාකච්ඡා කරලා තීරණය කරගන්න යම්කිසි දෙයක් තියෙනවද? ඒ දේ තමයි අපි ඒ දේ අණුව ගේ හදන්න තමයි අපි මිල ගණන් ඉදිරිපත් කරන්නේ. එතකොට මේ මිල ගණන් ඉදිරිපත් කරනකොට අපි BOQ එකේ සඳහන් කරනවා අපි කියමුකෝ වැලි සිමෙන්ති මිශ්‍රණය මෙච්චරයි කියලා. කොන්ක්‍රීට් වලට මෙච්චරයි මිශ්‍රණය දාන කම්බි මේවයි. මෙන්න මෙච්චර ප්‍රමාණයක් කම්බි දානවා. මේ කම්බි මෙන්න මේ වර්ගයේ කම්බි අපි භාවිතා කරන්න කියලා අපි සඳහන් කරනවා. BOQ එකේ. ඒ සඳහන් කරපුවාම පාරිභෝගික මහත්වරුන්ට පුළුවන් ඇත්තටම ඔවුන්ට පුළුවන් ඒක බලන්න සොයන්න. ඔවුන්ටත් හොයන්න පුළුවන් බලන්න පුළුවන් ඇවිල්ලා ඕනෑම අවස්ථාවක අපි ඉදිකිරීම කටයුතු කරගෙන යනකොට ඕන වෙලාවක ඇවිල්ලා පාරිභෝගික මහත්වරුන් බලන්න පුළුවන්. ඇත්තටම මේවා යොදලා තියෙනවද? මේවා යොදනවද මේගොල්ලෝ? මේ අපිට කී පොරොන්දු වෙච්ච කම්බිද මේගොල්ලෝ දාලා තියෙන්නේ. අපිට පොරොන්දු වෙච්ච මිශ්‍රණයන්ටද මේගොල්ලෝ කොන්ක්‍රීට් කරන්නේ කියන එක ඕනෑම අවස්ථාවක ඇවිල්ලා අපි කොන්ක්‍රීට් කරන වෙලාවක ඒ කොන්ක්‍රීට් ටෙස්ට් කරන්න අවශ්‍ය නම් ටෙස්ට් කියුබ්ස් වලට කොන්ක්‍රීට් අරගෙන එහෙම නැත්නම් ඉදිකිරීමක් කරලා තියෙන එකක් හරි කමන්නේ කොටසක් වෙනින්න අරගෙන ඒගොල්ලන්ට පරීක්ෂා කරලා බලන්න පුළුවන් ඕනනම් ලැබ් එකක හරි මේ පරීක්ෂා කරලා බලන්න පුළුවන් ඇත්තටම අපි කියපු දේ කරලා තියෙනවද කියන එක. ඒක අපි කරන දෙයක් අපි හැම සෑම පාරිභෝගිකයෙකුම කියන දෙයක් තමයි එවැනි අධ්‍යයනයක් අපි ගොඩනැගිල්ල කරනකොට තමන්ගෙන් කෙරෙන්න ඕනේ. හැබැයි එතනදී එකක් අපි සඳහන් කළ යුතුයි. එවැනි අධ්‍යයනයක් කරනකොට අපි පාරිභෝගික බෞද්ධුන්ගේ යොදවන පුද්ගලයා
යම්කිසි ඒ විෂය දන්න කෙනෙක් වෙන එක ඉතාම වැදගත්. මොකද එහෙම නොදැන ඇවිල්ලා බලලා කතා කරන්න ගියොත් සමහරවිට ඇතම් ගැටලු මතුවෙන්න පුළුවන්. ඉංජිනේරු මහත්මයෙක් එහෙම නැත්නම් ගොඩනැගිලි පරීක්ෂක මහත්මයෙක් ආකිටෙක්ට් මහත්මයෙක් හරි කවුරු හරි කෙනෙක් ඒ සුදුසුකම් ලත් කෙනෙක් ඇවිල්ලා බලනකොට බැලුවහම ඒගොල්ලන්ට පුළුවන් දැනගන්න පුළුවන් හඳුනා ගන්න පුළුවන් ඇත්තටම අපි මේ කියපු දේ කියපු විදිහට කරලා තියෙනවද? අපි කියපු ප්‍රමිතියින් මේ තුල තියෙනවද කියන එක ඒගොල්ලන්ට හඳුනා ගන්න පුළුවන්. ඒක එකක්. ඊළඟට මේ අර කිව්වාගේ මිල ගණන් පිළිබඳව. අපි දැන් අපි ගොඩනැගිල්ලක් ඉදි කරන්න පටන් ගන්න ඉස්සෙල්ලා අපි BOQ එක හදනකොටම අපි සඳහන් කරනවා පාරිභෝගික ඒ BOQ එකෙම අපි සඳහන් කරනවා අතුරු මේ නිර්දේශක හැටියට මෙම මිල ගණන් පදනම් කරගෙන තමයි අපි මේ BOQ එක හදලා තියෙන්නේ කියලා. එතෙන්දී ඔක්කොම නෙමෙයි. අපි දානවා දැන් අපි කියමුකෝ සිමෙන්ති, කම්බි, වහලට දාන ෂීට්, එහෙම නැත්නම් මේ පොළොවට අතුරන ටයිල් වර්ග, එහෙම නැත්නම් මේ බාත්රූම් ෆිටින්ග්ස් වගේ දේවල් වල මිල ගණන් අපි දෙනවා ඒවල කල්ැතුව. එතකොට යම් විදිහකින් සුළු වැඩිවීමක් වෙලා කියන්නේ පුංචිම වැඩිවීමක් වුණොත් අපි ඒක ක්ලේම් කරන්නේ නැහැ ඇත්තටම. අපිට දරන්න බැරි තරම් ප්‍රමාණයක කියන්නේ විශාල වැඩිවීමක් වුණොත් මොකද අද වෙන්නේ කුලේ මිල ගණන් ඉහළ යන පහළ යන විදිය ගැන අපිට හිතන්න ටිකක් අපහසුයි. ඒ නිසා එහෙම වැඩි වුණොත් අපි මේ වැඩි වෙච්ච ප්‍රමාණය පමණක් පාරිභෝගික වාතුන්ට කල්ලාතු දැනුවත් කරලා මෙන්න මේ බඩු දැන් සිමෙන්ති මිල අහවල් දවසේ ඉඳලා මෙච්චර වැඩි වෙලා තියෙනවා. අපිට ඉදිරි වැඩ කටයුතු වලට මෙච්චර සිමෙන්ති ඕන කරනවා. ඒක උටත් ඇවිල්ලා බලන්න පුළුවන්, නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒ වැඩි වෙච්ච ප්‍රමාණය පමණක් අපි ඒගොල්ලන්ගෙන් ආය කරනවා. ඒ වගේම අඩු වුණොත් යම් විදිහකින් අඩුත් කරනවා. එහෙමත් වෙලා තියෙනවා. අපි ඉතිහාසයේ අවස්ථා කීපයක් වෙලා තියෙනවා. එක සැරයක් මම හිතනවා අපිට මතක ඇති සිමෙන්ති මිල ඉතා ඉහළ මිලකට ගිහිල්ලා තිබිලා අඩු වුණා. ඒ වෙලාවට අපි ඒ මිල අඩු කරනවා. ඒ වගේම කම්බි මිලත් එක සැරයක් අපිට වුණා. මට මතකයි අපි එක කරපු ගොඩනැගිල්ලක ලක්ෂ 3-4ක් මිල අඩු වුණා කම්බි වලට. ඒ පාරිභෝගික මහත්මයාට අපි ඒක අඩු කළා ඇත්තටම. ඒ කියන්නේ ගන්න අපි BOQ එක හදනකොට තිබිච්ච මිලට වඩා අඩු වුණා මිල ගන්න. ඉතින් ඒ විදිහට අපි ඒ අඩු වැඩි වෙන දේ අපි කල්ැතුව. ඒ කියන්නේ ගොඩනැගිල්ල ඉදිකිරීම කරන්න පටන් ගන්න පෙර අපි අපේ මොනවාද agreement අස්සම් කරනකොට කරන්න ඉස්සෙල්ලම අපි සාකච්ඡා කරලා ඒවා පෙන්ලා දීලා කියලා දීලා හඳුන්වලා දීලා අපි ඒ විස්තර අතුව සඳහන් කරලා තමයි පටන් ගන්නේ. දැන් පතිරණ මහත්මයා ඔබ මේ ගෘහ නිර්මාණ සැලසුම් ශිල්පියෙක් විතරක් නෙවෙයි දශක ගණනාවක් මුළුල්ලේ නිවාස පවා ඉදි කරන්නෙක් විදිහට කටයුතු කරනවා. එතකොට අපි දැන් නිවසක් ඉදි කරද්දී මුදල් යෙදවිය යුතු ක්‍රියාපටිපාටියක් තියෙනවා. මේ මුදල් යෙදවිය යුතු ආකාරය මොන වගේද? සේවාලාභීන් මේ පිළිබඳව නොදැනුවත්ව ඉන්න පුළුවන්. අපිට මේ ගැන ටිකක් පැහැදිලි කරලා දෙන්නකෝ. ඇත්තටම අපි වසර 24ක පමණ ඉතිහාසයක් තියෙන අපි ගොඩනැගිලි ඉදිකිරීම සම්බන්ධයෙන් මෙහෙමයි. අපි මුදල් අය කරන්නේ ගොඩනැගිල්ලේ මුළු වටිනාකම කොටස් කිහිපයකට අපි බෙදනවා. බොහෝ විට සාමාන්‍ය නිවසක කොටස් 5ක් 6ක් 7ක් වෙන්න පුළුවන්. ඒක තීරණය කරන්නේ ගොඩනැගිල්ලේ වටිනාකම මතයි. එම කොටස් අපි කල්ැතුවම ඒ කියන්නේ ගොඩනැගිලි ඉදිකිරීම කරන්න පෙරම අපි අපි අත්සන් කරනකොට අපි නීති අනුකූල ලියකියවිලි අත්සන් කරන්න පෙරම අපි ඒක දෙනවා බ්‍රේක් ඩවුන් එකක් කොටස් කරලා දෙනවා මෙන්න මේ අධීරයේදී අපිට මෙච්චර ඕනේ මේ අධීරයේදී අපිට මෙච්චර ඕනේ කියලා. එතනදී අපි කරන්නේ අපි බොහෝ වෙලාවට BOQ එකේ තියෙන item numbers item අංක සඳහන් කරලා මෙන්න මේ item එකක් කරන්න තමයි අපි මේ මුදල ගන්න. කියන එක අපි කල්ලාතු පිළිලා දෙනවා. එතකොට ඒ පාරිභෝගික මහතුන්ටත් බලන්න පුළුවන් ඇත්තටම ඒවා කෙරිලාද අපි මේ පළවෙනියෙන් ගත්ත මුදලින්. එතකොට ඒක ඉවර වෙගෙන එනකොට අපි පාරිභෝගික මහතුන් නැවත දෙනුවත් කරනවා. ඔන්න දැන් අපි ඊළඟ අධීරයට යන්න පුළුවන්කම තියෙනවා කියලා. එතෙන්දිත් අපි අර මුල කිව්වා වගේම කල්ලාතුම අපි දෙනවනේ. කල්ලාතුම අපි දීලා තියෙනවා ඒ සැලසුම් සහගත ලිස්ට් එකක් අපි දෙනවා. ඒකේ සඳහන් කරනවා මෙන්න මේ අධීරයන්ට මෙන්න මේ ආකාරයට මෙච්චර මුදල් ගෙවිය යුතුයි කියලා. ඒ විදිහට අපි කොටසින් කොටස අරගෙන තමයි ගොඩනැගිල්ල ඉදි කරගෙන ඉස්සරහට යන්නේ. දැන් එතකොට නිවසක් නිර්මාණය කරලා ඉවර වුණාම ඒ මුලින්ම වර්ණ ගන්වන ක්‍රියාපිළිවෙලක් තියෙනවා. මේ පිළිබඳව සේවාලාභීන්ට ලබා දෙන උපදෙස් මොන වගේද? ඔව් එතනදී අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙන දෙයක් තමයි මේ සේවාලාභියාට අවශ්‍ය කරන අවශ්‍යතාවය මොකක්ද කියන එක. ඔවුන්ගේ කැමැත්ත අනුව අපි කැමැත්ත විමසලා කැමැත්ත දැනගෙන ඒ අනුව අපේ ඉන්නවා නිවාස අභ්‍යන්තර
වර්ණ ගැනීම සම්බන්ධ විශේෂඥ දැනීම තියෙන අය. ඔවුන් එක්ක සාකච්ඡා කරලා අපි ඔවුන්ගේ අවශ්‍යතාවයට ගැළපෙන ආකාරයට අපි එම වර්ණයන් අපි තෝරලා දෙනවා. තෝරලා දීලා අපිම තමයි ඇත්තටම වර්ණ ගැනීම කරන්නේ විශේෂයෙන්ම. ඒකත් ඉතින් අපි සාකච්ඡා කරලා පාරිභෝගිකයත් එක්ක සාකච්ඡා කරලා තමයි අපි ඒක කරන්නේ. එතෙන්දී අපිට ඔවුන්ගේ ඕන එපාකමට අනුව අපිට පුළුවන් එම වර්ණයන් තෝරලා දෙන්න. නිවසක විදුලි බුබුලු ආවරණ තිරරෙදි අභ්‍යන්තර අලංකරණය ගෘහ භාණ්ඩ සවිකිරීමෙන් මෙන්න මේ වගේ අමතර සේවාත් ඔබ ආයතනයෙන් සිද්ධ කරනවද? මොන වගේ පිළිතුරක් ලබා දෙන්න පුළුවන් අපේ සේවාලාභීන්ට? ඔව් ඇත්තටම අපි එවැනි සේවාත් සිදු කරනවා. ඒක පාරිභෝගිකයාගේ අවශ්‍යතාවය මත හඳුනාගෙන පාරිභෝගිකයට අවශ්‍ය නම් අපිට පුළුවන් ඒ දේවල් කරලා දෙන්න. ගෘහ භාණ්ඩ පව අපිට සැලසුම් කරලා හදලා දෙන්න පුළුවන්. ඒ වගේම අභ්‍යන්තර අලංකරණය පිළිබඳව වෙනම සැලසුම් කරලා ඒ නිවසට විශේෂිත වූ ගෘහ භාණ්ඩ නිර්මාණය කරලා හදලා දෙන්න පුළුවන්කම තියෙනවා. ඒක ඉතින් පාරිභෝගිකයාගේ වුමනාවක් තියෙනවා නම් අපිටම කියලා කරගන්න අපිට ඒක කරලා දෙන්නත් පුළුවන්. ඇත්තටම ඒක අපේ ප්‍රධාන දේෙන් පොඩ්ඩක් ඒ කියන්නේ අවශ්‍ය නැහැ. එන්නකර අපිට ගොඩනැගිල්ලේ ප්‍රධාන ඉදිකිරීම් ටික කරන්නත් පුළුවන්. එතකොට පතරණ මහත්මයා දැන් මේ ගෙවතු අලංකරණය නොයසේනම් ලෑන්ඩ්ස්කේපින් කියලා අපි හඳුන්වනවා. මෙන්න මේ සේවාවත් සේවාලාභියෙක්ට MSS Homes වෙතින් ලබා ගන්න පුළුවන්ද? කොහොමද ඒ කාරණාවට සාධාරණයක් ඉටු වෙන්නේ ඔබ ආයතනයේ? ඔව් ඇත්තටම ඒකත් කළ යුතුම දෙයක් තමයි. මොකද අපි නිවසක් හදපුවාම නිවසේ අලංකාරය වැඩි වෙන්නේ සහ අංග සම්පූර්ණ වෙන්නේ ගෙවත්තත් ඒකට ගැලපෙන ආකාරයට සැලසුම් වුණොත් තමයි. ඒ විතරක් නෙමෙයි. ඇත්තටම දැන් අපි නිවසක් සැලසුම් කරනකොට ගෙවත්ත කොහොමද කරන්න කියන එක ගැනත් හිතලා තමයි නිවස සැලසුම් කරන්නේ. මෙතෙන්ට මේ වගේ තැනකට මෙහෙම පැලයක් එන්න ඕන, මෙහෙම මල් ගස් එන්න ඕන, මේ මැද බිදුලක් එනවා නම් මේ මැද බිදුලට මේ ආකාරයට වෙන්න ඕන කියන එක ගැන අපි හිතලා තමයි ගොඩනැගිලි සැලැස්ම කරන්නේ. ඒක නිසා වඩාත්ම සාර්ථක වෙන්නේ, වඩාත්ම හොඳ වෙන්නේ අපි ඒ මුලින් හිතන දේ අවසානයක් කරගන්නේ කොහොමද කියලා ඒ සේරම එකට කෙරුණොත් ඊටම සාර්ථකයි. උවමනා නම් අපිට ඒක කරලා දෙන්න පුළුවන්. නැත්නම් පාරිභෝගික මහත්තුන්ට පුළුවන් වෙන කෙනෙක්ට අවශ්‍ය නම් කරගන්නත් පුළුවන්. හැබැයි වඩාත්ම සාර්ථක වෙන්නේ ඇත්තටම දැන් අපි අර සැලසුම කරනකොට වත්තට ඇතුල් වෙන තැන ඉඳලා කොහොමද වත්තට එන පාර කොහොමද කරන්නේ, එතකොට වාහන නවත්වන තැන් කොහොමද කරන්නේ, වත්තේ ඇවිදගෙන යන තැන් කොහොමද ගන්න කියන සියලු දේ තියෙන ගහකොළ තියෙනවා නම් ඒ තියෙන ගහකොළ අපි කොහොමද පාවිච්චි කරන්නේ, අපි හැමතිස්සෙම තියෙන ගහකොළ පුළුවන් තරම් පාවිච්චි කරගෙන තමයි සැලසුම් කරන්නේ. ඒවා කපලා අයින් කරන්න බලන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඇත්තටම වඩාත්ම සාර්ථක වෙන්නේ ඒකත් හරියටම අවසානයක් දක්වා නිමාවක් වුණොත් තමයි. ඒ කියන්නේ ස්වභාවික පරිසරයේ ආශ්‍රයම මේ දේවල් නිර්මාණය වෙන්න ඕනේ. ඇත්තටම එතකොට තමයි වඩාත්ම සාර්ථක වෙන්නේ, වඩාත්ම අලංකාර වෙන්නේ සහ ප්‍රායෝගික වෙන්නේ. MSS Homes ආයතනයේ නිවසක් ඉදිකරද්දී සේවාලාභියාට මේ නිවස පිළිබඳව දෙන වොරන්ටි එක නොයසේනම් වගකීම් සහතිකය මොන වගේද? අපි කැමති ඒ ගැනත් දැනගන්න. ඔව් ඇත්තටම අපි යම් කිසි දෙයක් වගකීමෙන් කරනකොට වගකීම් සහතිකයක් දිය යුතුමයි. එතනදී අපි ලිඛිතව වගකීමක් අපි ලබලා දෙනවා. අපේ අපි ඒකට කියනවා ස්ට්‍රක්චර් එකට කියලා. ස්ට්‍රක්චර් එකට අපි පාවිච්චි කරන ඔය වගකීම කියන එක පටන් ගන්නවා අපි සැලැස්ම අඳින තැන ඉඳලාම තියෙනවා ඇත්තටම. ඒ කියන්නේ ඒ වගකීම අපි වගේම ඔබත් පාරිභෝගිකයත් එකතු වෙලා තමයි ඔක කරගෙන යන්නේ. එතනදී අපි හැමතිස්සෙම පාරිභෝගිකයව දැනුවත් කරගෙන යන මුලින් ඉඳලම කළ යුතු නොකළ යුතු දේ මොනවද කියන එක. දැන් අපි කියමුකෝ දැන් පාරිභෝගිකයා අපිට කිව්වොත් මොකක් හරි නුසුදුසු දෙයක්. හොඳම උදාහරණයක් තමයි සාමාන්‍යයෙන් අපි කවදාවත් වෙළඳ පොලේ තියෙන සිමෙන්ති ගල්, බ්ලොක් ගල් අරගෙන ගෙවල් හදන්නේ නැහැ. මොකද හේතුව අපිට වගකීමක් ගන්න බෑ. යම් විදිහකින් පාරිභෝගික මහත්තයා අපිට කිව්වොත් මේ මට කමක් නැහැ මේ ගල් යොදන්න කියලා එතනදී අපිට පොඩි ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් එතනදී අපි අර ඊටාම ක්‍රමවත්ව නිවැරදිව සැලැස්ම ඊළඟට ඒකේ අපි කියන එකට ස්ට්‍රක්චරල් ඩිසයින් එක කියලා. කියන්නේ ගොඩනැගිල්ලේ ව්‍යුහය කොහොමද මේ ශක්තිමත්ව කරන්න කියන එක ඒකත් නිවැරදිව කරලා ඒකට අවශ්‍ය කරන සුදුසු කණු සුදුසු අමුද්‍රව්‍ය පාවිච්චි කරන්නේ. ඔය හැමදේම අපි කරන්නේ ඔන්න ඔය කියන වගකීම දෙන්න තමයි. එහෙම නැතුව අපිට ඒක දෙන්න බෑ. අපි පාවිච්චි කරන ගඩොල් මොනවද? දැන් ඔබ දැකලා ඇති සමහර ගඩොල් වර්ග තියෙනවා මේ එළිය දවස් දෙකක් වැස්සකට අහු වුණොත් එහෙම පස් ගොඩක් වෙනවා ඒ ගල් ටික. ඉතින් ඒ වගේ ගඩොල් වලින් බැලලා අපිට වගකීමක් දෙන්න බෑනේ. ඉතින් එතකොට අපි පාවිච්චි කරන මැටීරියල් පවා තීරණය කරන්නේ ඒ ඔය වගකීම දෙන්න තමයි. ඒ වගකීම අපි ඇත්තටම ලිඛිතව අපි වසර 25ක වගකීමක් අපි දෙනවා අපි කරන මූලික ගොඩනැගිල්ලට. එතනදී මම මූලික ගොඩනැගිල්ලට කියලා මම අදහස් කළේ අපි කියමුකෝ දැන් අපි පිටින් ගෙනල්ලා හයි කරන යතුරු තහඩුවකට අපිට වගකීමක් දෙන්න බෑනේ.
මේ ඒක යටපත හඩුව නිෂ්පාදනය කරන ලොක්ක නිෂ්පාදනය කරන ආයතනයේ වගකීම. ඒ අරනකොට ගොඩනැගිල්ලට අපි අනිවාර්යයෙන්ම අත්තිවාරමේ ඉඳලා බිත්ති කණු වහලය ඒ සියලු දේට අපි වගකීමක් දොර ජනෙට සියල්ලටම අපි වගකීමක් දෙනවා. වගකීමක් දිය යුතුමයි. දේශීය වගේම පතිරණ මහත්මයා දැන් විදේශගත පාරිභෝගිකයින් ඉන්නවා MSS Homes ආයතනයෙන් මේ වටිනා සේවාව ලබා ගන්න. ඔවුන්ට මොන වගේ පහසුකම්ද ඔබ ලබා දෙන්නේ සහ ඔවුන් කොහොමද මේ නිවස නිර්මාණය කරන අතරතුරදී මේ වැඩ පරීක්ෂාවට ලක් කරන්නේ? ඔව්. එතනදී අපේ දැනටත් ඉන්නවා අපේ පාරිභෝගික හුඟක් අය ඇත්තටම වැඩි පිරිසක් විදේශගතවල තමයි ඉන්නේ. ඔවුන් හුඟක් වෙලාවට අපිව සම්බන්ධ කරගන්නේ ඉන්ටර්නෙට් හරහා අන්තර්ජාලය හරහා තමයි සම්බන්ධ වෙන්නේ. අපි දැන හඳුනාගෙන ඇතැම් පාරිභෝගිකයින් ඉන්නවා තාම ඒ කියන්නේ නිවස හදලා ඉවරයි දැන් අපි ඉවර වෙලා බාර දෙන්න කොටත් පාරිභෝගිකයෝ අපිව දැකලවත් නැහැ කවුද කියලා. ඒත් අපි අන්තර්ජාලය හරහා තියෙන පහසුකම් උපයෝගී කරගෙන සැලසුම් කරලා ඒ සැලසුම් ගැන සාකච්ඡා කරලා අපිට Skype හරහා සාකච්ඡා කරන්න පුළුවන් අන්තර්ජාලය හරහා සාකච්ඡා කරන්න පුළුවන් ඒ හරහා අපි කටයුතු කරගෙන යනවා කටයුතු කරනවා ඔවුන් එක්ක පුළුල් ලෙස සාකච්ඡා කරන්න ඕන්ගේ කාලය අපි ගන්නවා. ඒ කියන්නේ ඔවුන්ට පහසු කාලේ දැන් සමහර වෙලාවල් තියෙනවා දැන් ඇතම් රටවල ඉන්න පාරිභෝගිකයින්ට අපේ ලංකාවේ වෙලාවෙන් අපි කටයුතු කරන්න බෑ. ඒ කියන්නේ ඒ පාරිභෝගිකයින්ගේ වුමනා කරන වෙලාව ලංකාවේ වෙලාවෙන් සමහර රෑ 10:00 11:00. ඒත් අපි මේ වෙලාවට අපි මේ අපොයින්ට්මන්ට්ස් ගන්නවා. අපි ඒ ඇනුම් ඒ වෙලාවට අපි සාකච්ඡා කරගෙන කල්ලාතුව කතා කරගෙන අපි ඒගොල්ලත් එක්ක සාකච්ඡා කරලා ඒක අවසානයේ ආරම්භයේ ඉඳලා අවසානයේ දක්වාම අපි ඕන් එක ඉතාම හොඳින් කටයුතු කරගෙන යනවා. ඒ අන්තර්ජාල පහසුකම් හරහා. ඉතින් එතනදී විදේශගත උණයි ලංකාවේ හිටියයි කියන ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපි විදේශගතව සිටින පාරිභෝගික මහත්වරුන්ට අපි එකක් ඉල්ලා සිටිනවා. කවුරු හරි කෙනෙක් වුන් වෙනුවෙන් මෙහි පුළුවන් නම් හොඳයි කියලා යොදවන්න අපි කරන දේ ඇත්තටම කරනවද කියලා බලන්න. මොකද එතකොට අපි දෙපැත්තටම විනිවිද භාවයක් තියෙනවා. අපි කරන දේ ඔහු ඉන්නේ ඔහු එහෙ. අපි ඉන්නේ මෙහි. දැන් අපිට පුළුවන් ගොඩනැගිල්ල අපි ගන්න මුදලින් කොටසක් ඉදි කරලා දැන් අපි මේ කොටස ඉවරයි අපිට මුදල් ලෙවන්න කියලා කියන්න පුළුවන්. එතනදී හුඟක් හොඳයි. කවුරු හරි කෙනෙක් ඔහු යොදවපු නියෝජිතෙක් මෙහි. ඔහු දන්න ඔහුගේ නියෝජිතෙක් ඉන්නවනම් එතකොට අපි අර ඔහුගෙන් ඉල්ලා සිටින්න ඉස්සෙල්ලා මිල ගන්න මේ නියෝජිතයාට අපි දැනුවත් කරනවානේ. එතකොට මේ නියෝජිතයාගෙන් අහලා බලන්න පුළුවන් මේ ඇත්තටම දැන් මම දීපු පළවෙනි අධීරයේ වැඩ හරියද දැන් ඉවර වෙලාද කියලා. එතකොට එයාට පුළුවන් බලලා ඔව් දැන් හරි මේ අධීරය ඉවරයි. ඒක නිසා අපි ඊළඟ අධීරයට ගියාට කමක් නැහැ කියන එක නිර්දේශ කරන්න පුළුවන්. අන්න එවැනි විනිවිද භාවයක් තියාගන්න කවුරු හරි කෙනෙක් අපේ මෙහි ලංකාවේ ඉන්නවා නම් තමයි හුඟක් හොඳ. එතකොට අපිට ඇත්තටම කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඇතැම් විට ජීවිත කාලේ එකම එක වතාවක් පමණක් හැබෑවෙන මේ හීනය වෙනුවෙන් අද දවසේදී MSS Homes අධිපතිතුමන් DPM පතිරණ මහත්මයා බොහොම අත්‍යවශ්‍ය කාරණා රැසක් බොහොම වටිනා කාරණා රැසක් අපට කියා දුන්නා. මේ තුලින් අපි විශ්වාස කරනවා ඔබට නිවසක් හදන්නට අවශ්‍ය නිවැරදි විශ්වාසවන්ත ඉදිරිකිරීම් ආයතනයක් තෝරාගන්න නිවසක් හදන්න මුල සිට අග දක්වා නිමාව දක්වා වූ මේ දැනුම ඔබට ප්‍රමාණවත් වෙන්නට ඇති කියලා අපි විශ්වාස කරනවා. එහෙමනම් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා මේ දැනුම අපත් එක්ක බෙදා හදාගත්තාට. ඔබ මේ වෙනුවෙන් යම්කිසි දෙයක් ලබා ගත්තා නම් ජීවිතේට තව අඩියක් හෝ තප්පරයක් හෝ ඉදිරියට යන්න ඔබට මේ දැනුම ඉවහල් වුණා නම් එයයි අපෙත් සතුට MSS Homes ආයතනයේ සතුට.